සතු කැඩිච්ච ප්ලාස්ටික් බට එතන කැඩිච්ච සියලුම ප්ලාස්ටික් බෝතල් පොල් කටු කැඩිච්ච වොෂින් මැෂින් කන්නවා. අහා සරි සරි අයියා ඔය ලොරියා ඔක්කොම ඔතන කාලා තියන පස්සේ. හරි මම මේ කැඩිච්ච බඩු ඔක්කොම තියෙනවනම් මේ නෝනලා ඔක්කොම චෙක් කරලා ඒවා අරගෙන එන්න. බේෂන් ටික තියන්න. සරි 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 හරි. ගෙදර කවුද? නෝනා කැඩිච්ච බඩු ගන්නවා. ප්ලාස්ටික් බෝතල් පොල් කටු කැඩිච්ච ෆෑන් ඔක්කොම ගන්නවා. මේ නෝනා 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 කැඩිච්ච ඔක්කොම ගන්නවා. කැඩිච්ච වොෂින් මැෂින් ගන්නවා. අඩේ අප්පා කිසිම ශබ්දයක් ඔක්කොම නෑ. මේ ගෙදර ඔක්කොම නෝනලගේ කැඩිලා නැද්ද? බඩු ඔක්කොම. මාර කේස් එක නෑ. නෝනා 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 කැඩිච්ච වොෂින් මැෂින් ගන්නවා. මොකද මේ කෑ ගහන්නේ? මොකද මේ කෑ ගහන්නේ? ආහා. නෝනා කැඩිච්ච වොෂින් මැෂින් ගන්නවා, ප්ලාස්ටික් බෝතල් පොල් කටු ඔක්කොම ෆෑන්, ප්ලාස්ටික් පුඩු ඔක්කොම කැඩිච්ච ගන්නවා නෝනා. කැඩිලාද තියෙනවද? කැඩිච්ච? ඔව්. දන්නේ නෑ මමීගෙන් තමයි අහන්න ඕනේ. ආ කැඩිලාද කියලා මමීගෙන් අහගන්නකෝ. අහලා තියෙනවා නම් දෙන්න බේෂම ඔක්කොම දෙනවා. ආ. ආ නෝනා නෝනා මේ කැඩිච්ච නැද්ද? මමීගෙන් අහන්න ඕනේ කිව්වා නේද මම? ආ සරි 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 හරි මමීගෙන් අහන්න කැඩිලාද කියලා. සරි සරි සරි. ආ පොඩි නෝනා ගියා ගේ ඇතුළට. අප්පද මොන එනවා. පොඩි නෝනා කැඩිච්ච කරා ලොකු නෝනත් එක්කලා එනවා. හරි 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 හොඳයි මොනා හරි කැඩිච්ච ඇති. ලොකු බේෂම තමයි දෙන්න පුළුවන්. ආ එන්න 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 එන්න. නෝනා. මොනවද ඉල්ලන්නේ මේ? ආ කැඩිච්ච වොෂින් මැෂින් ගන්නවා. ප්ලාස්ටික් බෝතල් පොල් කටු කැඩිච්ච ෆෑන් ප්ලාස්ටික් පුටු ඔක්කොම ගන්නවා. ආ කැඩිච්ච ඒවා නේ ඔක්කොම ගන්නෙ. ඔව් කැඩිච්ච කැඩිච්ච. ආහා. කැඩිලා නැද්ද? ආ කැඩිච්ච එච්චර නෑ මං හිතන්නේ අපේ මමීන් ළඟ එහෙ ඇති සමහර විට. ආ මේ නෝනා මමි ඉන්නවද? ආ මමි ඒගොල්ලන් ගෙදර. ආ රේ සරි මමි ළඟ ඔක්කොම අර පාගන ගෙම්බ ඉන්න එක තියෙනවද මැෂින් එක මැෂින් එක මැෂින් එක ගෙම්බ පනින්නේ මෙහෙම මෙහෙම පනින්නේ ගෙම්බ. ආ? ඇති මං මමීගේ ඒක නම් තිබුණා ඉස්සර. ඒගොල්ලෝ කැඩිලාද? ඔව් ඉස්සර තිබුණා. ආ ආ ආ කැඩිලා නම් එන්න ලොකු බේෂන් එක ඔක්කොම දෙනවා. පොඩි නෝනා කැඩිලාද? තියෙනවා නම් ගේන්නකෝ. එයාට දන්නේ නෑ මොකුත්. ආ ඇවිල්ලා ගිහිල්ලා තමයි. ආ යං ගර්ල්. ඔය එයා බැඩ්මින්ටන් ප්ලේ කරන්න යන ගමන්. ආ හරි හරි බැඩ්මින්ටන් එක කැඩිලා ඔල ඔක්කොම කැඩිලාද? එහෙනම් ඔයා මේ මම බලන්නම් ගෙදර ඇතුලේ තියෙනවද මොනවද ආ සරි සරි. කියලා බලන්න. ඒක නෝනා පොඩ්ඩ ඉන්න. පොඩ්ඩ පොඩ්ඩ ඉන්න. ආ සෙකන්ඩ් ලේන් නෝනා. ආ නෝනා. ආ සරි සරි සෙකන්ඩ් ලේන් එක ගාව ලොරි ඔක්කොම ගාලා තියෙනවා. මං දැන් එනවා ලොරි අරගෙන. බේෂන් ඔක්කොම දෙනවා. සරි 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 සරි. හරි හරි නෝනා තිබ්බා. ඒ නෝනාලගේ තැල්ලු කැඩුනේ. මං කිව්වා හොල්ලන්න එපා පිටියට ඒත්තු කරලා තියන්න කියලා. මොකද තව කැඩුනොත් එහෙම අපිට තමයි පාඩු. නෝනා මේ කැඩිච්ච මං බලන්නම්. ආ බලන්න නෝනා. මම බලලා බ්‍රෝකන් මොන හරි කැඩිච්ච මොන හරි තිබුණත් ආ දෙන්න දෙන්න ඔක්කොම දෙන්න. හරි. අපි ලොරි අරගෙන මමයි අර ශිවයියයි ඔක්කොම එනවා. කැඩිච්ච ඔක්කොම තියන්න. කැඩිච්ච නැත්නම් කඩලා තියන්න නෝනා. කෝ මේ මනුස්සයා? මෙච්චර වෙලා මෙතන හිටියා ගිහිල්ලා. කෝ නෑනේ. අයියෝ මං පරණ බඩුත් අරන් ආවා. දුව. ඕ අප්පා. හිල් වෙච්ච ඕනේ කිව්වා, පරණ ඒවා ඕනේ කිව්වා, කැඩිච්ච ඒවා ඕනේ කිව්වා. මේ බලන්නකො කැඩිච්ච ගේන්න කිව්වා, හිල් වෙච්ච ගේන්න කිව්වා. එයා දන්නේ නෑ. ඉතින් ඔය මොකද්ද බලාගෙන ඉන්නේ? ආ මේකද? මේක පප්පගේ වෙඩින් ෆොටෝ එක. දැන් වැඩක් නෑනේ පරණයිනේ. පප්පගේ. වගේ. ඕ.